ආයුබෝවන් යාළුවනේ. ඉතින් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. ඉතින් අද මම කියන්න ආවේ මගේ සෝප් එක. මේ සෝප් එක මම විකුණනවා. ඔයාලා ඒක දන්නවා. මේ සෝප් එකෙන් හොඳ ප්‍රතිඵල තියෙනවා. මටත් එහෙමයි. ඉතින් දැන් මං ආයෙත් ප්‍රෙග්නන්ට් වෙලා ඉන්නේ මේ වෙලාවේ. ඉතින් ඒත් මම මේ සෝප් එක පාවිච්චි කරනවා. මොකුත් කිසිම අතුරු ආබාධයක් මොකුත් නෑ. ඉතින් මං අද මේ වීඩියෝ එක අරන් ආවේ මේක මම එක කැටයක් රුපියල් 1000කට තමයි වික්කේ. දැන් මම තීරණය කරා මගේ පරණ ස්ටොක් එකේ තව ටිකක් තියෙනවා. ඔයාලා ගන්නවා නම් එක කැටයක් 500කට වගේ මුදලට දෙනවා. එතකොට මේ කැට තුනම 1500ට දෙනවා. කැට තුනම ගන්න අයට ඩෙලිවරි චාර්ජ් එක තියෙන එක පාරක් ගෙවන්න වෙන්නේ. ඩෙලිවරි චාර්ජ් එක නැතුව තමයි 1500ට මම මේ කැට තුනම දෙන්නේ. ඉතින් ඔයාලට ඒ ප්‍රයිස් එක සැටිස් නම් මගේ WhatsApp අංකේ මං වීඩියෝ එකේ දානවා. ඔයාලා ඒකට මට මැසේජ් එකක් දාලා මේක ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ ප්‍රතිඵල තියෙන සබන් කෑල්ලක්. මගේ බබා හම්බුනහම මගේ මේ බඩ වටේ කිහිලි ඉකිලි බෙල්ල වටේ එහෙම ගොඩාක් කළු වුණා. ඊට පස්සේ මට මේක මං පාවිච්චි කරේ. මේක මගේ නංගි තමයි මට ගෙනලා දුන්නේ. එයා ඉන්නේ කුවේට් එකේ. ඉතින් අක්කේ මේක ගාලා බලන්න කියලා. ඇත්තටම හොඳ ප්‍රතිඵල තිබුණ නිසා මං මේක බබාලා හම්බෙලා ඉන්න අම්මලාට තමයි ගොඩක්ම රෙකමන්ඩ් කෙරුවේ. ඒ වුණාට ගොඩක් නංගිලා එහෙම මගෙන් මේක ගත්තා. දැන් ඔයාලට ඔෆර් එකක් දීලා තියෙනවා මම. අදම WhatsApp message එකක් දාන්න ගන්නවා නම්. ඉතින් මං ඒක කියන්න තමයි අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් හැකි ඉක්මනින් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මොකද මේක තොග සීමිතයි මේකේ. අලුත් ස්ටොක් එකේ ඒවා මං ඒ ප්‍රයිස් එකට විකුණන්නේ නැහැ. මේ පරණ ස්ටොක් එක නිසා මං ඒ ප්‍රයිස් එකට විකුණන්නේ. මොකද මේ දැන් අලුත් එක මම ඉක්මනට සේල් කරන්න ඕන නිසායි මේක ඉක්මනට දීලා ඉවර කරන්නේ. කැමති අය ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. හොඳයි. ගිහින් එන්නම්. පරිස්සමෙන් ඉන්න.